Hello travelers. ඉතින් අද අපි ඉල්ල ඉන්නේ ඔස්ට්‍රියාවේ තියෙන තවත් ලස්සන සිටි එකකට. මේ සිටි එකේ නම තමයි කෑන්ටන්. මේ සිටි එක පිටලා තියෙන්නේ ඔස්ට්‍රියාවේ වියනා අගනුවර ඉඳන් කිලෝමීටර් 300ක් පමණ දකුණු දෙසට යන්න. මෙම සිටි එකේ ඉඳන් ඇත්තටම තව මේ කිලෝමීටර් 20ක් විතර පල්ලෙහාට ගියාම ස්ලෝවේනියාව හම්බ වෙනවා. ඒ වගේම තව කිලෝමීටර් 40ක් විතර එහා පැත්තට ගියාම ඉතාලිය හම්බ වෙනවා. ඉතින් මේ සිටි එකේ තියෙන විශේෂත්වය තමයි මේ සිටි එක වට වෙලා තියෙන්නේ ලස්සන කදුපන්තියකින්. ඉතින් හුඟක් සංචාරකයන් මෙහෙට එන ඒගොල්ලන්ගේ විශේෂත්වය වෙලා තියෙන්නේ ඒගොල්ලෝ හුඟක් මේ කදුපන්ති අතර සංචාරය කරන්න තමයි පුරුදු වෙලා තියෙන්නේ. ඒ වගේම හැම කදුපන්තියක් අතරම මේගොල්ලෝ හදලා තියෙනවා කේබල් කාර් පද්ධතියක්. ඉතින් හැම සංචාරකයෙක්ම ලංකාවේ වගේ නෙමෙයි කදු තරණයේ එච්චර අමාරුවක් නෑ. මොකද හැම කේබල් කාර් එකකින්ම අපිට මුදුන ලං වෙන්නම යන්න පුළුවන්. ඊට පස්සේ මීටර් 500ක් 600ක් වගේ තමයි ඇවිදින්න තියෙන්නේ. ඒ ඇවිද්දාට පස්සේ අපිට මුළු වටේටම තියෙන කදුපන්තිය බලන්න පුළුවන්. ඉතින් මේ vlog එකෙන් බලාපොරොත්තු වෙන්නේ අපේ ලංකාවේ ඉන්න අපේ යාළුවන්ට කෑන්ටන් කියන මේ නගරයේ තියෙන විශේෂත්වය සහ සුන්දරත්වය පෙන්වන්න තමයි. ඉතින් ඉදිරියටත් එකතු වෙලා ඉන්න අපි බලමු කෑන්ටන් කියන නගරය කොහොම ලස්සනද කියලා. පළවෙනි කේබල් කාර් එක කරන් දැන් ඇවිල්ලා තියෙන්නේ අන්තිම මේක වෙනකන් ස්ටේෂන් එකට. දැන් එතනින් බහලා තව මීටර් 300ක් විතර යන්න ඇවිදින්න තියෙනවා එතන. මෙතන හරියටම මුහුදු මට්ටමේ ඉඳන් කිලෝමීටර් 2200ක් විතර තියෙනවා. ඔයාලා බලන්න පුළුවන් මේ පනෝරාමා view එක. ඊට පස්සේ තව මීටර් 300ක් විතර උඩට ගියාට පස්සේ එතනක් තියෙන පනෝරාමා view එකක් තියෙන view point එක බලමු එතනට ගිහලා කොහොමද කියලා. දැන් අපි මීටර් 250ක් විතර ඇවිදන් යලා තියෙනවා. තව යන්න තියෙනවා ටිකක් දුර. එතන ගියාට පස්සේ තමයි view point එක හම්බෙන්නේ. ඒ වුණත් මේ හරියට හරි ලස්සනයි. පැනරාමා view එකක් තියෙන වටේටම බලන්න පුළුවන් කොච්චර ලස්සනද කියන ගමන්ට. අන්තිම මීටර් 50 තමයි දැන් ඇවිදින්නේ. ඊට පස්සේ කන්දේ මුදුනටම යන්න පුළුවන්. ගිහලා තමයි පැනරාමා view එක ගාවට අපි view point එකට යන්නේ. බලමු ඉතින් ගිහලා කොච්චර ලස්සනද කියලා.
තියෙන අන්තිමටම කන්දේ টොප් එකට. මෙතන තමයි මේ view එක ලස්සන. උඹට බලන්න පුළුවන් මේ වටේටම තියෙන panorama view එක කොච්චර ලස්සනද කියලා. දැන් පල්ලෙහාට බහින ගමන් ඉන්නේ පොඩ්ඩක් අමාරුයි පල්ලෙහාට බහින්න. මොකද මේ පාර දිගටම අර වැස්සෙන් හේදිලා ගිහිල්ලා පොඩි පොඩි ගල් තියෙනවා. ඒකින්ද අර ලිස්සන්න බලනවා. මේ පරිස්සමෙන් පල්ලෙහාට යන්න ඕනේ. ඒ වගේම තමයි කියන්න ඕනේ මේ ඕස්ට්‍රියාවේ ඉතින් තියෙන දෙයක් තමයි ඒගොල්ලෝගේ වයස් ભેදයෙන් තොරව හුඟක් කඳු නගින්න කැමති. ඒකින් තමයි ඒගොල්ලෝ මේ වගේ දේවල් හදලා තින්නේ. අපි හැම එක්කෙනෙක්ට බැලලා බලන්න. බලලා ඒගොල්ලෝ හුඟක් වීකෙන්ඩ් එකේ තමයි එන්නේ. ඇවිල්ලා මේ වටේම තියෙන ඔක්කොම එන්ජොයි කරලා ඒගොල්ලෝ ලස්සනට යනවා. සෙකන්ඩ් එක ස්ටාර්ට් කරලා තියෙන්නේ. උදේම බ්‍රෙක්ෆාස්ට් එක ගත්තා 7ට. අරගෙන ඊට පස්සේ හොටෙල් එකෙන් ඇවිල්ලා දැන් අපි කිලෝමීටර් 40ක් විතර ඇවිල්ලා තියෙන්නේ. ඇවිල්ලා දැන් මෙතන අපි ආපු තැන තියෙන වොටර්ෆෝල් එකක්. එතෙන්ට ආවි දැන් යන්න තියෙනවා. තාම ටිකට් කවුන්ටර් එක ඇරලා නැහැ. 10ට තමයි ටිකට් කවුන්ටර් එක කරන්නේ. ටිකට් කවුන්ටර් එක ඇරියට පස්සේ අපි අතුලට යනවා. අතුලට ගිහලා මම වොටර්ෆෝල් එක කිට්ටු කරලා ආයෙත් බ්ලොග් එක පටන් ගන්නවා. වඩා ගමන පොඩ්ඩක් අමාරුයි. මොකද විස්සන ගතියක් වැඩි. ඒ වගේම පඩි නගින්නක් තියෙනවා. උගත් දුරට නගින්නක් තියෙනවා. බලමු ඉස්සරහට කොයි වගේද කියලා. ඒ වගේම කියනවා විදිහට මේ පාරවල් ඔක්කොම හදලා තියෙන පරිසරයේ කිසිදු හානියක් සිදු නොවන විදිහට හැම ගහකම මුලක් බේරලා මේ වැටේම ගහලා තින්නේ. හොඳට බලන්න පුළුවන්. පටේට ඒ විදිහටමයි දිගටම මම හිතන්නේ අන්තිමටකම් මේගොල්ලෝ පාර හදද්දී පරිසරය ගැන තියෙන සැලකිල්ල උඹ පෙන්නලා තියෙනවා. මොකද මේ හැම ගහකම තියෙන ලොකු මුල් එහෙම් පිටින්ම පාර මැද තියෙනවා. ඒ කියන්නේ පරිසරයට කිසිදු හානියක් වෙන්නේ නැතුව තමයි මේ පාර හදන්නේ. හරිම රහයි වතුර. කිසි වෙනසක් නැහැ. අර බොටල් බෝට් වගේ ඊටත් වඩා අමුතුම රසයක් තියෙනවා. හරිම රහයි. වතුරට ඒකුත් දීලා පොඩ්ඩක් රිෆ්‍රෙෂ් වෙලා ඉතනවා. තව දුරක් යන්න තියෙනවා මට පේන විදියට. දැන් ඔක්කොම කට්ටිය ආයි ජැකට් හදාගෙන දැන් ජැකට් ඔක්කොම ගලවනවා. මොකද ටික ටික රස්නේ වෙනවා. ඇවිදින්න. බලමු තව ඉස්සරහට ගිහලා කොහොමද තියෙන්නේ කියලා. අන්තිම වොටර්ෆෝල් එකක් තිබුණා. දැන් වොටර්ෆෝල් ඔක්කොම ඉවරයි. දැන් ආයිත් මේ පාරේම උඩට යන්න තියෙන්නේ. උඩට ගියාම තමයි ආයිත් අපිට පාකින් එකට යන්න වෙන්නේ. පොඩි වෙලාවක් ඉවර වෙන්න. ආයිත් හම්බෙමු ඉස්සරහට. ඉඳන් මීටර් 3150 උඩට එලා තින්නේ. තව බලන්න පුළුවන් ග්ලැසියර් තියෙනවා. හරිම ලස්සනයි. සුදු පාට ග්ලැසියර් සීතලයි. මොලගත් ඒ වගේම තමයි. තව ඉස්සරහට බලමු කොච්චර ලස්සනද කියලා මෙතන.
ක්ලයිමේට් චේන්ජස් වල තියෙන හොඳම උදාහරණය තමයි මේ තියෙන්නේ. මේට අවුරුදු කිහිපයකට පෙර මුළු ප්‍රදේශයම හිමවලින් තමයි තියලා තියෙන්නේ ග්ලැසියර්. දැන් පොඩ්ඩයි දකින්න පුළුවන් මොකද ලෝක උෂ්ණත්වය ඉහළ යාමත් සමග මේ තියෙන ග්ලැසියර් ඔක්කොම දිය වෙලා යනවා. ඉතින් තව අවුරුදු කිහිපයකින් අපිට මේ ටිකවත් දකින්න බැරි වෙන තත්ත්වයකට තමයි ලෝකේ ඉස්සරහට යන්නේ. උඩ යන්න පොඩ්ඩක් සීතල වැඩි. ඒකින්ද ජැකට් එකක් දාගත්තා. දැන් අනිත් පැත්තට යන්න කියලා වගේ. බලමු කොහොමද මේ පැත්තේ විවර කියලා. තාමත් පොඩ්ඩක් නෙමෙයි සාමාන්‍ය ගාන විතර ග්ලැසියර් ඉතුරු වෙලා තියෙනවා. ඒකත් තව අවුරුදු 5ක් 10ක් සමාන 20ක් විතර යද්දි අනිකට කන්දක් විතර තමයි අපිට බලන්න වෙන මේ ප්‍රදේශය ඔක්කොම. තුන්වෙනි දවසත් පටන් ගත්තා. හොටෙල් එකෙන් උදේම චෙක් අවුට් වෙලා බ්‍රෙක්ෆාස්ට් එකෙන් පස්සේ අපි ආව කාසල් ලැබ් බලන්න. මේ කාසල් එකේ තියෙන්නේ අපි හිතපු හොටෙල් එකේ ඉඳන් කිලෝමීටර් 40ක් විතර ආවා. අවිල්ල තමයි මේ කාසල් එක තියෙන්නේ. මේකේ තියෙන කන්දක් උඩ බලන්න පුළුවන් පිටිපස්සේ බෑග්ග්‍රවුන්ඩ් එකේ තියෙනවා view එක කොහොමද කියලා. අපි ආ විනාඩි 10ක විතර කලින් එද්දී තනිකර ඔක්කොම මීදුමේ මට වෙලා තිබ්බේ. දැන් ටික ටික ඉරව් වෙනවා. මේ තියෙන කාසල් එක අපි යන්න ඉන්න. අතුල්ට කියලා බලමු රෙකෝඩ් කරන දෙයි කියලා හිතනවා. බලමු කොහොමද ලස්සනද කියලා කාසල් එක. මෙතන තියෙන view point එක වගේ එකක් හරි ලස්සනයි. මොකද මේ වටේටම ඔක්කොම බලන්න පුළුවන් මෙතන ඉන්න. කොච්චර ලස්සනද කියලා. කාසල් එකේ උඩටම ආවට පස්සේ දැක්කේ මෙතන රෙස්ටොරන්ට් එකකුත් තියෙනවා. ඒ කියන්නේ මෙතන කාසල් එකේ උඩටම නගින කට්ටියට මාන්සි නම් විවේක ගන්නයි කන්න බොන්න හැමදේම කරන්න පුළුවන් මේ රෙස්ටොරන්ට් එකේ. ඔව් ඉතින් මේක තමයි අපේ අන්තිම තැන මේ කැන්ටන් වල අපි විසිට් කරන. vlog එකත් මෙහෙම ඉවර කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. මම හිතනවා ඔයගොල්ලෝ ලස්සන දේවල් දැක්කා. රස වින්දා. ඉතින් ඊළඟ vlog එකෙන් නැවත හම්බ වෙනතුරු සියලු දෙනාටම සුබ දවසක්.